මට පපුවේ සෙම තියෙනවා, හතිය තියෙනවා, උගුරේ සෙම තියෙනවා, පීනස තියෙනවා කිය කියා මැසේජ් කොමෙන්ට් දාපු ඇත්තෝ කෝ? අද වීඩියෝ එක සෙම්පතිලාට, ලොකු කුඩා හැම දෙනාටම. අද තියෙන කරදරකාරීම ලෙඩක් නේ සෙම. අද මම සෙම යන්න බෙහෙත් දෙන්නේ. පපුවේ සෙම, පපුව රූන් රූන් ගාන හතිය, උගුරේ නිතර සෙම් පටල බැඳෙන අය, පොදුවේ සෙම තියෙන හැම කෙනාටම හොඳයි. අද වීඩියෝ එක. දෙහෙත කරගෙන සුව වුණාහම දෙහෙතේ වටිනාකම තේරෙයි. කවුරු දේශන දුන්නත් දෙහෙත් කියලා දෙන්නේ නෑ මේ පප්ප ඇරෙන්න. හරි, මං දැන් කියලා දෙන ප්ලෑන් එකට අනුව බේත් ටික කරගන්න ඕනේ. බේත් බඩු කඩෙන් ගන්න. බුංග මලක කියන තෙල් එකෙන් කාලක්. තෙල් එක උදේ හවස හිසට දාලා හොඳට මසාජ් එකක් දෙන්න. ඊට පස්සේ මේ බෙහෙත හදාගන්න. දැල්ල කිට්ටුවෙන් පේර කොළ ටිකක් කඩාගෙන සෝදලා වතුර අඩු කෝප්ප 7ක් දාලා හොඳට තම්බ ගන්න. ඒ ටික පෙරලා අරගෙන පැය 3කට වතාවක් අඩු කෝප්පයක් බොන්න දවස පුරාම. බේත් බඩු කඩෙන් ගන්න සර්සපාදි තෙල් එකෙන් කාලක්. මේ තෙල් එක පපුවේ ගාන්න ඕනේ. පපුවේ ඉඳලා නිකට දක්වා උඩ අතට විනාඩි 10ක් ගාන්න ඕනේ. දැන් පෙන්නන රූපයේ විදිහට ගාන්න ඕනේ. තෙල් එක ගාලා ඉවර වෙනකොටම මේ පොට්ටිනි වලින් තවා ගන්න විනාඩි 10ක්. කුප්පමේනිය සම්පූර්ණ ගහ අරන් කොටලා පොට්ටිනි දෙකක් හදා ගන්න. තෙල් එක පපුවේ ගාන්න කලින් පොට්ටිනි දෙක තැම්බෙන්න දාන්න. තෙල් එක ගාලා ඕර වුණ ගමන් ඒ තෙල් ගාපු ප්‍රදේශය විනාඩි 10ක් තවන්න. උදේ හවස කරන්න ඕනේ. මේ කසාය කඩෙන් ගන්න. ආඩතෝඩ මුල් කලන් 3යි, අරලු කලන් 3යි, වියලි මිදි කලන් 3යි, ඇහැල පොතු කලන් 3යි. පත අට එකට හිඳවලා පත භාගයක් උදේ හිස් බඩට සවිද ලුණු ටිකක් සමග අනිත් පත භාගය හවසට සීනි ටිකක් එක්ක බොන්න දින 8ක්. හිසට තෙල් දාන්න, පපුවේ තෙල් ගාලා තවන්න, පේරකොළ තම්බලා බොන්න, කසාය එක බොන්න. හරි පිළිවෙලට ඔය ටික කරගත්තොත් දින 14න් ලෙඩේ සුවනි. සීත කෑම කන්න එපා, රෑට නාන්න එපා. ඔවා දැන් දන්නවනේ. කියන්න ඕනේ නෑ. මං පළවෙනි කොමෙන්ට් එකේ දාලා තියෙන එකත් කියවලා ලෙඩේ ගැන අවබෝධයක් ගන්න. සුළුවෙන් සලකන්න එපා. තෙරුවන් සරණයි.